යෝ මොකද වෙන්නේ? මේකයි හරි සීන් එක. හරි. දැන් තුන් පාරක් හතර පාරක් වීඩියෝ කරා. මොන මගුලක් වෙනවද මන් දන්නේ නැහැ. මගේ අවසනාවද වීඩියෝ එක පාරක් වෙන මොකක් හරි මගුලක්ද දන්නේ නැහැ. එක පාරක් රෙකෝඩ් කරන්න බලද්දි කැමරාවේ බැටරි බැහැලා. දෙවෙනි පාර රෙකෝඩ් කරන්න බලද්දි ස්ටෝරේජ් ෆුල්. තුන්වෙනි පාර රෙකෝඩ් කරන්න බලද්දි 4K දාලා විනාඩි 7 එතකොට. Bruh. අනේ මන්ද දැන් මේ මොනවා වෙයිද දන්නේ නෑ. හරි වැඩි බයිලා ඕනේ නෑ. අපි යන් වීඩියෝ එකට. සජියා මෙන්න ඔබට ලැබෙන ඩෙයා එක හරිද? මොකද්ද? දැන් ඔබට කන්න එන්නේ නෑ. මොකද්ද? හරිද? මෙන්න මෙතන කඩෙන් හයියෙන් කෑ ගහලා බඩු ඉල්ලපන්. පුළුවන් තරම් හයියෙන් කෑ ගහලා බඩු ඉල්ලන්න ඕන. ඌ කතා කරත් ඔබට ඇහෙන්නේ නෑ. කන් ඇහෙන්නේ නැති ලයින් එකක් දෙන්න. පලයා පලයා. ඈ? ලා දෙන්නේ. කොන් ඩාන්ස් එක දාපන් නටන. පලයන් පලයන් පලයන්. තම්. අහන්න දුවේ පුතේ ආදර. දැන් උඹ මේ බස් එක කරලා සින්දුවක් කියන්න ඕනේ මචං. සින්දුවක් කියන ගමන් මේ සින්දුව කන්න ඕනේ මචං. කාලා අද SMS ගාන ටිකක් කියන්න ඕනේ මචං. දැන් යන් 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 යන්. ඔයි ඔයි I don't know. නෑ නෑ යන් යන් යන්. නගි නගි. මේ කියන්න ඕන. ඔව් ඔව්. කියන්න ඕනේ. ඔව් ඔව් කියන්න. අඩෝ කෙල්ලොත් ඉන්නවා. කියන්න කියන්න. සභාවෙන් අවසරයි අද මා මෙතනට පැමිණියේ ගීතයක් ගායනා කිරීමටයි. අද තනියෙන් මා හඬන්නේ නෑ මා මා තමා ඈ ගියා. ඈ? ගියා මා තමා. මාදවා. අඩෝ අඩ තමයි. නෑ නෑ කියපන් ඉතුරු ටිකත් කියපන්. අද මට තනි නෑ ඔබ නෑ ගියා. ඈ ළඟින් සිටින් අපි ගියා. බොහොම ස්තුතියි. ශාන් මෙන්න ඔබට දෙන ඩෙයා එක. ඔබට ඇහෙනව නේද මියුසික් එක? නටපන් නටපන් නටපන්. නටන්න දන්නේ නෑ. කොහොම හරි නටපන් උඹ දන්න විදියෙන් නටපන්. ආයි හැබැයි සුපිරි ඩාන්ස් එකක් වෙන්න ඕන. ඇඟේ එක කෑල්ලක්වත් ඩාන්ස් එකේ නැති වෙන්න බෑ. කෑ ගහලා පොඩි පුළුවන් තරම් ආතල් එකේ නටන්න ඕන. පලයන් පලයන් පලයන්. අඩෝ. එන කොට හරි නෑ. ඔය දැන් අදට ප්ලේන් ටී ගහන්න කිව්ව නේද ඔය? ඒ උඹට ප්ලේන් ටී ගහන්න කිව්වා. ඇයි ස්ට්‍රෝ හොයන්නේ? ඇයි ස්ට්‍රෝ හොයන්නේ? උඹට ප්ලේන් ටී ගහන්න කිව්ව නේද? ඔව් විදවා. ඔව් විදවා. විදවා. අපේ ඔක්කොටම ඩෙයාස් ටික දුන්නා. උඹට ප්ලේන් ටී ගහන්න බෑ හලාගනි. හලාගනි. හලා ඕක හලාගනි. ඕක හලාගනි. ඕක හලාගනි. හලාගනි. අඩ අපරාධ බඩගින්න බං ඈ. හලාගන්න නැද්ද? හලනවා ඇඟේ. මට දැන් හොඳටම බඩගිනි. ආ බං හලනවා අපරාධ මොකද. දැන් කී දහස්ද ඔය බඩු ගණන් යන්න කලින් නේ. What's up? ෆැමිලිස් මොකද වෙන්න ඕනද තව වීඩියෝ එකට අද වීඩියෝ එක අපි කරන්න යන්නේ ඩෙයා සෙට් එකක්. අද මම ඉන්න ලසානිය සජියා නව් අපි හතර දෙනාම ඉන්නවා. රයිට් එහෙනම් අද අපි ආවේ අපි පානදුර පුරවරයට. පානදුරට ඇවිල්ලා අපි ආතල් එකක් දෙන්න යන්නේ. එහෙනම් අපේ වීඩියෝ එක බලන්න, ෂෙයා කරන්න, සබ්ස්ක්‍රයිබ් කරන්න, වීඩියෝ එක ලයික් කරන්න. එහෙනම් අපි ගියා අපේ වීඩියෝ එකට. ලශාන් මෙන්න උඹට දෙන ඩෙයා එක. හරිද? මෙන්න මේ බෑග් එක අරගෙන ගිහිල්ලා අර අතන තියෙනවා ගල් ගොඩක්. ඒ ගල් ගොඩ උඹේ වගේ හිතාගෙන ඒකෙන් ගල් ටිකක් අරගෙන ගෙදර පලයන්. පලයන් පලයන්. පලයන්. පලයන් ඒව අදාළ නෑ පලයන්. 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 රජයේ හරි පලයන්. දේපළ වලට උඹ විසඳයි පලයන්. යන්නේ. අඩේ ඊ හොරකම් කරනවා කියන එකක් පේන්නේ නෑ. ලව්වා මෙන්න උඹට දෙන ඩෙයා එක අර අතන පේනව නේද ඇඳක් වගේ. ඒ ඇඳට ගිහිල්ලා එලා පයින්න තියෙන හොඳට සැපට නිදාගෙන එන්න. පලයන් පලයන් පලයන්. පලයන් පලයන්. සජියා රෂීද් ඔන්න දෙන ඩෙයා එක. මේ කොත්තු කඩේ ගිහිල්ලා මට මේ චිකන් කොත්තුවක් ඕනේ කියලා කෑ ගහලා අන්තිමේදී මට අපි දෙන්න වෙයිද කියලා කියලා වරේ. පයින් කෑ ගහන්න. බලන්න බලන්න. මොකක්? පයින් කෑ ගහන්න ඕනේ. බලයන් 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 බලයන්. මට චිකන් කොත්තුවක් දෙන්න. සෝරි. අපි වෙජිටේරියන්. Brother, damn. Sajiya ඒ like Lashan හරිද? උඹලා දෙන්න දැන් මචං කෙලින්ම ආයි හරක් දෙන්නෙක් බං හරිද? උඹලා දෙන්න කෑ ගහගෙන ගිහින් ඔලු දෙක හප්ප ගන්න ඕනේ මේ මෙතන ආයි කෙලින්ම ආයි සීන් එකක් දෙන්න ඕනේ. රෙඩිද? ගේම ගන්න තියෙන්නේ. හරිද? අනිවාර්යෙන් කරන්න ඕනේ. නෑ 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 කරමු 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 කරමු. කෑ ගහගෙන හයියෙන් කෑ ගහගෙන ඔය කෑ ගහගෙන රෙඩිද? හරිද? පලයන් පලයන් පලයන්. අඩෝ මේ උඹලා දෙන්නට දෙන ඩෙයා එක. උඹලා දෙන්නට දෙන ඩෙයා එකක් දැන් මේ පාර දෙනවා ඩෙයා එකක්. ඔය ඉස්සරහෙන් බයික් එක නවත්තලා පාර මැද්දෙන් දුවපන් දෙන්නත් එක්ක ඉස්සරහට කඩාගෙන දුවපන්. උඹලා දෙන්න පලයන්, බයික් එක පලයන්. පාර මැද නවත්තලා දුවන්න බයික් එක පාර මැද නවත්තලා දුවපන්. අම්මෝ. අඩෝ. Run. Video එක ඉවරයි. 9:05 වෙලාව මට හොඳට බඩගිනි. එහෙනම් එඩිට් එකක් තියන්න ඕනේ. ඊළඟ වීඩියෝ එකෙන් සෙට් වෙමු. බයි බයි.